මංසෝකෙ මයි රෝස මලකුයි රම්‍ය මනහර දලදා මැතුවේ අමුතු වැඳුම් ඇඳ හඬවන රබාන කියති රසාහන කවලා අතුරක් නැතිව ඇහෙන ගීත අතරේ ඒ වගේම කතා බහ කරන්නට තිබෙන ඇතැම් විටකදී බොහෝ දුර්ලභ දේ පිළිබඳව ලියවුණු තේමා අතරේ අපි බයිලා අලංකාරය ඔබට සමීප කරන අපේ වැඩසටහන බවට පත් කරගත්තා. වැඩසටහන් ගණනාවක් අපි ඔබට සමීප කළා. විවිධ තේමාවන් ඔස්සේ අපේ රටේ විශිෂ්ට නිර්මාණකරුවන් අපට බොහොම වෙහෙස මහන්සියලා දුන්නේ නිර්මාණ. ඔබ ඒව රස විඳිමින් අපට ලබා දෙන ප්‍රතිචාරයට බොහොම ස්තුතියි. අපි අඩපෑයකට ආසන්න වෙන කාලයක් ඔබත් එක්ක ඒ ගීත පිළිබඳව කරන විවරණයේදී ඔබ ලබා දෙන ප්‍රතිචාරය අපිට හරිම වටිනවා. ඉතින් බයිලා ලංකාරයට පෙරදින විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය සේනාරත්න කාර්යවසම් මහත්මයාගේ මේ රස විමසුමත් එක්ක ඔබට සමීප කරන්නේ ඇතරම දශක ගණනාවක් ගෙවිලා ගිහිලා තිබුණත් ඇතැම් විටකදී ඔබ මේ ගීතය පිළිබඳව හිතුවේ සමහර විටකදී මේ කතා බහින් පස්සේ වෙන්නටත් ඇති. ඒකම තමයි අපිට අවශ්‍ය වුනේ නව පිබිදීමක් ඇති කරන්න. මේ නිර්මාණකරුවන්ට ආපහු වුණ ඇගීමකට ලක් කරන්න බයිලා ලංකාරයේ අරමුණත් ඒකමයි. ඒ නිසා තමයි අද බයිලා ලංකාරයේ අපි තවත් ඉසව්වකට ඔබ කැඳවාගෙන යන්න සූදානම් වෙන්නේ. අපි දැන් අර ඉස්කෝලේ යනකොට එහෙම මේ රචනාවන් ලියනවානේ. මලක් කතා කරයි, පොතක් කතා කරයි, වැවක් කතා කරයි, ඔය වගේ ලියවෙන්නේවත් තියෙනවා. දැන් සර් මට අද මේ අපේ කතා කරන ගීතයත් එක්කම හිතුණා හැම සමහර ඒවා මේ තමන්ම ආත්ම කතනයක් කරන ගීත රචනා ශෛලියක එක් ගීතයක් ගැන මේ අද කතා කරන්න කියලා හිතුණා. එහෙම තමන් හෝ එහෙම නැත්නම් එහෙම කිසියම් දෙයක් පිළිබඳව ඔහුම කතා කරන ශෛලියෙන් ලියවිච්ච ගීත තියෙනවනේ අපි අතරේ. ඔය සමහන් දැන් අපිට පේන එකක් තමයි සමහර ගීතවල තියෙන විශේෂ ලක්ෂණයක් තමයි ඒ ගීතය ඇතුලේ ඒ තේමාවට පාදක වන කතකයාව අවදි කරනවා. අවදි කරලා එයාට කතාවට ඉඩ හරිනවා. සමහර වෙලාවට ඉතිහාසයේ පුරාම සමහර වෙලාවට ඒ චරිතයට තමන්ගේ හඬ අවදි කරන්න අවස්ථාවක් ලැබිලා නැහැ. අපි නිකන් ටිකක් ඈත උදාහරණයක් අරගෙන බොහොම නිකන් අපිට සමීප උදාහරණයක් අරගෙන බලුවොත් එහෙම අර සෝමද්‍ර ජයමා ගායනා කරන නන්ද ප්‍රවෘත්ති ආරම්භ බලන්නකො නේ ජනපද කල්යාණී. ඔව් අර මොකද නවදලියේක පෑව වැඳිරුව ලෙස ඌව මින්දෙනු වන් රවටා මාපෙම් කළ ජනපද කල්යාණිට හිමියනි මට කළ නොහැක නික. මේ කතා කරන්නේ කවුද? නන්ද හාමුදුරුවෝ. එහෙම නැත්නම් නන්ද කුමාරයා. නේ? ඒකනේ මේ කියන්නේ මොකද්ද? මාපෙම් කළ ජනපද කල්යාණිට හිමියනි මට කළ නොහැක නික. ඒත් අපිට පේනවා මේ ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි සමහර වෙලාවට නන්ද කුමාරයා නන්ද හාමුදුරුවෝ තමන්ගේ අදහස ඉදිරිපත් කරන්නේ. එයාගේ හඬට ඉඩ දීලා තියෙන්නේ. නේ? අන්න මේ ලක්ෂණය අපිට පේනවා කතාව ඇතුලේ ජීවත් වෙන චරිතය හෝ කතාවට පාදක වෙන කේන්ද්‍රීය සිද්ධිය හෝ චරිතය මූලික වශයෙන්ම කතාව තුලින් මතු කරලා එයා ලවා ගීතයේ කියවන. කියන්නේ එයාගේ අදහස තමයි කියන්නේ. ඒක ඉන්නේ අපේ ගායකයාගේ හඬ හරහා තමයි. නමුත් අපේ මොනවාද මේ දැන් අපි බැලුවොත් එම අපි ඔය මොනවාද මේ පරණ කාලේ තියෙන ගොඩක් ගීත අරගෙන බැලුවොත් මේ ලක්ෂණේ අපිට තියෙන දැන් හරිමි රජසැපා මම ලක්දිය තී නිසා කිව්වම රජතුමා තමයි කතා කරන්නේ. නේද? අපි මේ මොනවාද මා උන්මාද චිත්‍ර කිව්වත් අපි ඒ උන්මාද චිත්‍ර තමයි කතා කරන්නේ. ඊට පස්සේ අර ජෝතිපාල ගායනා කරන දුර්ගමනු කුමාරයා ගැන තියෙන ගීතය අරන් බලන්න ඕනේ. ඒකේ තියෙන තේ මොකද්ද? මට ඒ ගීතේ මුල පද ටික මතක නැහැ. ඒකේ තියෙන toy ලක්ෂණ. ඒ කියන්නේ දුර්ගමනු කුමාරයා තමයි මේ තමන්ගේ හඬ අවදි කරන්නේ. මම ඔයා අමතක කරන්නේ නැහැ. නේ කියන කතාව කියන්නේ දුර්ගමනු කුමාරයා. ඒතර දැන් ඔහු මේ ජෝති ගායනා කරන තිලකාවි මගේ ප්‍රේම ලෝකේ. ඒකේ තේමනේ. ඒ උද්දාල කතා කරන්නේ. උද්දාල කතා කරන්නේ. උද්දාල කතා. ඒ කියන්නේ උද්දාල සහ ස්වර්ණදලක දෙන්නම කතා කරනවා. මේ නාට්‍යයක් වගේ යන්නේ. මෙහෙම
සම්ප්‍රදායක් මෙහෙම හරිම අපූර්වත්වයක් අපේ ගීත ඇතුලේ හැංගිලා තියෙනවා. ඇත්තට මේවා බොහෝ වෙලාවට අපිට මතුවෙන්නේ නැහැ. අපි ටිකක් ගැඹුරින් මේක ස්පර්ශ කළොත් විතරයි ඒක ඉස්මතු වෙන්නේ. ඉතින් ඇත්තට මට හිතෙනවා ඒවා තුල අපිට ඒ චරිතයේ මනෝභාවය මොකක්ද කියන කාරණාව අවබෝධ කර ගැනීම විතරක්ම නෙවෙයි ඒ හරහා ඒ ඓතිහාසික ප්‍රවෘත්තියට අලුත් ආලෝකයක් ලැබෙනවා. අද බයිලා ලංකාරයෙන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ අන්න ඒ ආකාරයේ නිතර නොයසෙන ගීතයක්. වතුර ගැන කිව්වොත් මතුවෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා අද අපේ මේ බයිලා ලංකාරයේ ගීතයේ ගායකයා ගායන ශිල්පියා ඇන්ටන් රොද්රිගෝ. අලුත් පරම්පරාවේ ඉන්න අය සමහර විටකදී ඒ තරම්ම දන්නවද කියලා මට ටිකක් සැකයක් තියෙනවා. හේතු එකක් ඇත්තටම වුන්ගේ මේ ගීත දැන් වැඩි ඇහෙන්නේ නැති නිසා. අර ඇහෙන ගීතයි අහන ගීතයි ගොඩවල් දෙක අතරේ මේවා මං හිතන්නේ අපි අහන ගීතනේ ඇහෙනවනේ ඕන තරම් තියෙන්නේ. ඉතින් මේ ඇන්ටන් රොද්රිගෝ මට ඇන්ටන් රොද්රිගෝ මේ ගැන සර්කින් කතා හිටු දැන් සමහර පාඩම් ඉස්කෝලේ අපි ඉතිහාස පාඩම් ඉගෙන ගන්නවානේ. පන්ති ටීචර් ඇවිල්ලා මේක පොත් ගණනාවකින් කියලා දුන්නත් සමහරට ඒක මතක නැහැ. හැබැයි ඇන්ටන් රොද්රිගෝ මේ පාඩමම ඔහුගේ ගීතයකින් අපිට කියලා දෙනවා. ඒක තාමත් ඒ මුළු කතාවම මතක හිටිනවානේ. වස්තුව ඉල්ලන කාශ්‍යප පුතුනේ ඇයි හදවත රිදවන්නේ මේ සීග්‍රි කාශ්‍යප සහ ධාතුසේන රජු මේ කොහොම මතක හිටිනවා එහෙම ඊට පස්සේ ඊළඟට ඇහැලේ පොළගේ පුංචි පුතා මද්දුම බණ්ඩාර මේ සිංහල ඉතිහාස පොතේ මේ මුළු ඉතිහාස පාඩම මේ විනාඩි දෙක තුනේ ඇන්ටන් රොද්රිගෝගේ කතාවෙන් මතක හිටිනවානේ. ඇන්ටන් රොද්රිගෝ කියලා කියන්නේ මහා පුදුම හඩක් සහ එහෙම තියෙන ගායකයෙක් නේ සර්. ඔව් ඇත්තට මේ අපි සමහර ගායකයන්ව ප්‍රධාන කතිකාවට ගන්න නැතුව පරිදියේ තියලා තියෙනවා. න්‍යෂ්ටියට ගන්නෙ නැහැ. හැබැයි සමහර වෙලාවට න්‍යෂ්ටියේ ඉන්න හුඟ දෙනෙකුට වඩා පරිදියේ ඉන්න මිනිස්සුන්ගේ වැඩක් වෙලා තියෙනවා. අපි සිවිල්ලගේ දිහා බලන්නේ නැතුව මේ ගායකයන්ගෙන් සිද්ධ වුණ මෙහෙවර දිහා බැලුවොත් හරියට අවබෝධ කරගත් මට හිතෙනවා ඇන්ටන් රොඩ්රිගෝ කියලා කියන්නේ ඇත්තටම අර වේග රිද්ම ගීතය යම්කිසි ආකාරයකට හරිම මේ සුන්දර විදිහට භාවිත කරපු අය. දැන් ඉස්සන් මගුරන් ලොකු වැලි ගොව්වන් මේ දැන් අල්ලපු මලු හරි නේද? ලාබයි ගන්නකො යාළුවනේ. ඒකේ බලන්න මේ මාළු ගැන කරන විස්තරේ මේ වලපොතු මාළුව ඇඟලේ වඩවයි කියන්නේ බේගල් නේ කේවල් කර ඉන්නේ ඇයි තව ඔතාලා දෙන්නද මේබල් නේද? දැන් බලන්න කොච්චර ලස්සනද කියලා නේ. ඉතින් මම කියන්න හදන්නේ දැන් මේ සමාජය දැනුවත් කරන අඩු ගන්න මේ මාළුගේ නම් ගම් ටික පවා මේ දරුවන්ට මේකේ මතක් හිටිනවා. ඒත් එක්කම ඔබට මතක නම් මොහුගේ තියෙන අර අපි බොහොම ප්‍රසිද්ධ ගීතයක් තියෙනවා. ඔය හැමතිස්සම ඔය ඕනම කෙනෙක් මොනවාද මේ අපි කියන මොනවාද ට්‍රිප් එහෙම යද්දි මේ චාරිකා යද්දි ගායනා කරන ආසිරි මංගල ගීත ගයාවි. ඔක පටන් ගන්නේ ඩොටි නුඹ නැලවෙන ගමනේ හැටි ඩොටි දවසක් මම හොරෙන් දුටි ඩොටි මසුරන් රන් රුවන් වටි ඩොටි නිසා හද උතුරයි සුසුම් කැටි. එතකොට මාමේ කියන්නකො මාමේ. ඒක තමයි දැන් අපි වන්දනා මේ ට්‍රිප් යන ගීත දැන් තියෙනවනේ. හැබැයි ඒකේ තියෙන මාමේ කියන්නකො මාමේ. එතන ඉඳලා අර වේග රිද්ම කොටස පටන් ගන්නවා. එතන ඉඳලා පටන් ගන්නවා. ආසිරි මංගල ගීත. අපි විශ්වවිද්‍යාලයේ third year second year first year කාලේ ට්‍රිප් යනකොට ඕවා අනිවාර්යෙන් කියනවා. අනික ඔතන මම තව දෙයක් කියන්න ඕන මේ කවුද සමන් ඔය දැන් බයිලනේ මේක. ඔය බයිල කියන ඔය ඩොටි කියන එක මේ නූතන නමක්නේ. ඔක එන්නේ කොහෙන්ද? ජනකවියක් තියෙනවා. රොටි හැමදාමත් හදන රොටි තැටි සේම ගුලි කර වඩන රොටි මැටි සේම ලිපවට කර ඉදෙන රොටි නිසා නුඹ කනවා මගෙන් ගුටි.
හැමදාම මහත්තයාට රොටි හදලා දෙනවා නෝනා. හදලා දුන්නාම මේ මහත්තයා රොටි කාලා එපා වෙලා කේන්ති ගිහිල්ලා කියන ඔන්න ඔය කවිය. මේක ඉවස ගන්න බැරිමද? ඉවස ගන්න බැරිමද? රොටි හැමදාමත් හදන රොටි මැටි සේම ගුලි කර කර වඩන රොටි තැටි සේම ලිප වට කර දෙන රොටි රොටි නිසා නුඹ කනවා මගේ ඩොටි නුඹ නැලවෙන ගමනේ ඇති රොටි හැමදාමත් හදන මම කරේ ආයේ ආభాෂය. ඒ ආభాෂය පස්සේ ඒකයි මගේ මම කියන්න ගියේ මේක දැන් අපි වේග රිද්ම ගීතයක් වෙන්න පුළුවන් බයිලයක් වෙන්න පුළුවන් හැබැයි ඒක තුල ජන රිද්මයක් තියෙනවා මේ ජන කවි ආభాෂයත් අරගෙන ජන කවි ආభాෂය. ජන කවි ආభాෂය අරගෙන හිතන්නකෝ අපි ඇත්තටම මේවා ප්‍රතික්ෂේප කරනවට වඩා කරන්න ඕන අපි බොහොම සුමට විදිහට එහෙම නැත්නම් බොහොම ලස්සනට මේවා මේ මොනවාද මේ අධ්‍යයනය කරන එක. ඒත් එක්කම අර ඔබ කිව්වා වගේ අර ඔබ ඉස්සෙල්ලා කිව්ව ගීතේ බලන්න මොනවාද සිංහල ඉතිහාස පොතේ රන්නකුරෙන් ලියුණා. එහෙම කිව්වම අපිට මහා වංශෙ නෙවෙයි මතක් වෙන්නේ අපේ ඉතිහාස පොත. ඔව් නේ. ඔව්. අර ඔබ කිව්ව කතාව හරියටම ඒ කියන්නේ දැන් මේක මහා වංශේ තියෙන කතාවක් නේ. හැබැයි අපිට මහා වංශෙ නෙවෙයි මතක් වෙන්නේ. අපේ ඉතිහාස පොතේ මෙහෙම කතාවක්ද? ඒ කියන්නේ අපි අර ඔබ කිව්වා වගේ මේ ගීතය කියන දෙය අධ්‍යයන මාධ්‍යයක් විදිහට මොනතරම් සුමට විදිහට භාවිත කළ හැකිද කියන කාරණාව රොඩ්රිගෝලා ඔප්පු කරලා පෙන්නවා. මට හිතෙනවා ඔබ කිව්ව කතාව හරියටම හරි. සමහරට ඇදුරුතුමියක් හරි ඇවිල්ලා එපා කරවපු නේද? සමහර වෙලාවට නේ එපා කරවපු ඉතිහාස පාඩම ඇන්ඩ්‍රෝ රොඩ්රිගෝ ගීතයක් මාර්ගයෙන් අපිට පුදුම ආස්වාද ජනක ස්වරූපයෙන් අරගෙන ඒක තමයි සමන් සාහිත්‍යයේ කලාවේ තියෙනා වූ මහිමය. දැන් ඇන්ටන් රොඩ්රිගෝලා ලොකු ඇගීමකට ලක් නොවුණු ගායකයෝ හැටියට මට හිතෙන්නේ මම විශ්වාස කරන එක නිවැරදි කියලා. මොකද එහෙම සමහර විට උන් සම්මාන වලින් ගෙවුමකට පාත්‍ර වුණෙත් නැහැ, ගෙව්වෙත් නැහැ. හුඟක් වෙලාවට එමුණ හැබැයි ඔවුන්ගේ කලාව කරා ඒ ගීත සමුච්චයක් අපිට තිලින කරලා තියෙනවා. අදටත් ඒවා එක එක අහලා බලනකොට ඒකේ වෙනස්ම රසයක් දැනෙනවා. ඒ ආවෙනික වෙනම හඬක් ඇන්ටන් රොඩ්රිගෝ කියලා කියන්නේ. ඔහුත් ප්‍රසංග වේදිකාව සරසපු හරිම ලස්සන ගායකෙක්. අද අපේ බයිලා ලංකාරේ ඔහුගේ ලස්සනම ගේ ගීත ගොන්නෙන් වෙනස්ම ගීතයක් තමයි මේ. කැටිපුල බම්මුද ගොවි කම්කරු පොදු දනා ඉපිලෙති සන්තෝෂෙන් මා දෙස අතවනා මැතිවරු අගරජවරු සියසුන වෙතගෙන මිතුරනි මා දකින්න එනවද හැම දෙනා මැතිවරු අගරජවරු සියසුන වෙතගෙන මිතුරනි මා දකින්න එනවද හැම දෙනා පරපුර ගැන කිව්වොත් මතුවෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දළදා කරඬුවගෙන යන සතා අද අපි මේ බයිලා ලංකාරෙන් ඔබට තිරණ කරන ගීතේ ඇතෙක් කතා කරා. ඇතරම මේ සමන් ඇතර මේ හරිම ලස්සන වැඩ මොකද දන්නවද? අර ඔබ කිව්ව ප්‍රවේශය හරිම සුන්දරයි. මොකද හේතුව මේ අයි පොඩි කල්ලිව රචනා හරියටම හරි. කූඹියෙක් කතා කරයි. නේ ඔය වගේ අපි ලියනවනේ. ඒ වගේ මේ ඇතෙක් කතා කරයි. අනිත් එක මේකේ මම කියන්න ඕන මේ සමන් මේ ඇතා කියලා කියන්නේ සිංහල බෞද්ධ අපිට පුදුමාකාර වස්තුවක්. අපි පෙරදිග මිනිස්සු හැටියට එම නැත්තම් සිංහල බෞද්ධ ජනතාව හැටියට ඇතා සලකන්නේ පූජනීය වස්තුවක් හැටියට විතරක්ම නෙවෙයි ඇතා සලකන්නේ සුබ සංකේතයක්. ඒ කියන්නේ ඇතෙක් ඉස්සරහට මුණ ගැහෙනවා නම් අපි යන කාර්ය සඵල වෙනවාය කියලා අපේ පැරණියන්ගේ විශ්වාසයක් තිබුණා. අපේ රාහුල හාමුදුරුවෝ සැල්ලිහිණිය පිටත් කරනකොට මට මතක විදිහට සැල්ලිහිණිය පිටත් කරනකොට උන්වහන්සේ මේ ඇතෙකුත් පෙන්නනවා. ඔය අඹගෙඩි ඔක්කොම පෙරණ අතරේ මේ කවිය මම නොකිය ඉන්න මේ පෙරණ අතරේ මේ මොනවාද මේ ඇතෙකුත් වෙන. ඒ කියන්නේ ඇතා සුබ සංකේතය. මග වෙනුමෙදි මේ ආරම්භකෙදි කියදී. තාම ලස්සනයි මේක. ඉතින් මම කියන්නේ ඇතා කියලා කියන්නේ අපිට එහෙම. අනිත් පැත්තෙන් අපිට ඇතා අර දළදා හාමුදුරුවොත් එක්ක අපේ සංස්කෘතියත් එක්ක අනන්‍ය වූ සාධකයක් නිසා භක්තිපූර්වක හැඟීමකුත් තියෙනවා.
ඒත් එක්කම බෞද්ධ සාහිත්‍යයේත් අපිට ඇතා කියලා කියන්නේ හරිම මේ උපාසක මහත්තයෙක්නේ. පාර්ලිය ඇතා බලන්නකෝ. දැන් බුදුහාමුදුරුවෝ ප්‍රශ්නයක් වෙලා පාර්ලිය වනයේට වැඩම කළාම බුදුහාමුදුරුවෝ සලකන්නේ කවුද? ඇතා පාර්ලියද? ඇයිසර් ඉතින් මහාමායා දේවියගේ සිහිනේ. ඒත් ඇතානේ. සුදු ඇත් පැටුවෙක් මේ කුස තුලට දකින්න මේ පිළිසිඳ ගන්නවනේ දැක්කේ. නේ ඒ කියන්නේ ඒ ඔක්කොම සුබනේ. නේ අපට පැහැදිලිනේ මම මොනවාද මේ වසන්ත ජාතකව යෝගී තම ලස්සනට මේ අන්තර්ගත වෙලා තියෙනවා. ඒත් මම කියන්න හදන්නේ හරිම ලස්සනට තියෙනවා. ඒත් එක්කම අපේ ඉතිහාසය අපිට කියලා දෙනවා ඇතා ජාතිය බේරගත්ත කෙනෙක්. ඇතාගේ ජාතිය නෙමෙයි සිංහල ජාතිය. කරි වැදගත්නේ. හිතන්නකෝ තමන්ගේ දිවි පරදුවට තියලා තමන්ගේ ජීවිතේ පරදුවට තියලා ජාතිය බේර ගැනීම සඳහා දුටුගැමුණු කුමාරයාට ජවය දුන්න කෙනා තමයි ඇතා. ඒ තමයි ඉතිහාසය අපි අගය කරන වර්ණනා කරන ආඩම්බරයෙන් සලකන කණ්ඩුල. ඒත් එක්කම ඇතා කියලා කියන්නේ ස්වකීය ජාතිය වෙනුවෙන් පණ දෙන කෙනෙක් බව පනාමුරෙන් පැහැදිලි. තමන්ගේ ජාතිය වෙනුවෙන් තමයි පණ දුන්නේ. නේ පනාමුරේ යත්‍රාජා කියන ගීතේ පැහැදිලිනේ ඒක. ඒතර අපි තේරුම් ගන්න ඕන අන්න ඒකත් අතිශය වැදගත් කාරණා. ඒතර මේ විදිහට මේ ඇතා කියලා කියන්නේ අපේ සංස්කෘතිය ඇතුලේ හරිම ලෙන්ගතු අපිට සමීප අපේ අභිමානයේ තියෙන කෙන කොච්චරද කියනවනම් රජ්ජුරුවෝ රටේ පාලකයා කවුද කියලා තීරණය කළෙත් ඇතා. ඇතා ගිහිල්ලා දනනමන කෙනා ගාව තමයි දන්නමන කෙනාට තමයි රජකම හම්බුනේ. ඔබ හිතන්නකෝ අපි ඡන්දදායක ඇතා මතක තියාගන්න අපි ඡන්දදායක ගැන විශ්වාස තියලා නැහැ. විශ්වාස තිබ්බ එක අවුලක් වෙලා තියෙනවා කියලා සමහර අවස්ථාවල පේනවනේ. ඒතර අපිට පේනවා ඡන්දදායක ගැන විශ්වාස නැහැ. ඇතා ගැන මිනිස්සු විශ්වාස තියලා තියෙන්නේ. ඇතා බොරු කරන්නේ නැහැ කතම අපි හිතන් ඉඳලා තියෙන්නේ. නේ අපි ඉතිහාසෙ තියෙන්නේ. ඒ කියන්නේ ඡන්දදායක බොරු කරන්න පුළුවන්. මිනිස්සු ගැන නෙමෙයි ඇතා ගැන විශ්වාස තිබ්බා. හිතන්නකෝ අපි මොනතරම් දුරට මේ ඇතා කියන සත්වයා ඇගීමට පාත්‍ර කළාද කියන එක. එතකොට මේ ඇන්ටන් රොඩ්රිගෝ මේ ගීතයට පාදක කරගන්නේ අන්න ඒ ඇත්පරපුරේ විශිෂ්ට ගෞරවනීය හස්තියෙකුසේ ගැනෙන අවුරුදු 50 ගානක් මාලිගාවේ දළදා හාමුදුරුව දළදා කරඬුව වැඩම කරවන ලද මේ මාලිගාවේ රාජ ගැන. ඒතර මේ රාජ ඉතිහාසයේ පළවෙනි වතාවට කතා කරනවා. නේ අනිකයි ලස්සන. දැන් මම මේ ප්‍රසිද්ධ වේදිකාවේ කියන්නේ මේ මොනවාද මේ වේදිකාවට ගිහිල්ලා ප්‍රසංග වේදිකාවේ මේ ඇතෙක් කතා කරන එකක් කියලා ප්‍රේක්ෂකයෝ අල්ලනවා කියලා කිව්වහම මේ ලේසි වැඩක් නෙවෙයිනේ. ලේසි වැඩක් නෙවෙයිනේ නේ. අමාරු වැඩක් මේ ඔතන කියලා මේ සත්තු කතා කරනවා මිනිස්සු අහන්නේ නෑනේ. හැබැයි කවුරුවත් එහෙම නෑනේ. මේ දැන් මෙතන මේ හරිම ලස්සනට හස්තියා කතා කරගෙන එයා බොම ආඩම්බරේ එයා පරපුර ගැන කියනවා. පරපුර ගැන කීවොත් මතුවේයි රස කතා සමහරු ආදරයට කියයි රාජා පුතා. ඇත්තනේ. දැන් රාජට මොනතරම් ආදරේද කියනවා නම් සමහරු පුතා කියනවා නේ ඒත් එකම දේවත්වයට සලකනවා පූජනීය වස්තුවක් හැටියට සලකනවා. අපි මොනවාද මාලිගාවේ අපි ඒව හදලා තියෙනවා මේ පිළිරුව හදලා තියෙනවා නේ. එනම් මේ කියන සමහරු ආදරයට කියයි රාජා පුතා. පෙරහැර දළදා කරඬුවගෙන යන සත බලන්නකො. ඔයාලා මතක තියාගන්න කියලා. මොකද්ද? ඔයාලා ඔය බලන්නේ කවුරු ගැනද? මම ගැන. මම තමයි ඔයාලගේ සංස්කෘතික පෙරහැරේ දළදා හාමුදුරුවෝ වැඩම කරන්නේ. ඔයාලටවත් උරුම නැහැ ඒක මතක තියාගන්න. ඒක දෙන්නේ මේ සමස්ත ජනතාවම කාටද? මට. මගේ හිසේ තියලා තමයි අරන් යන්නේ. ඔයාලගේ හිසේ තියලා අරන් යන්නේ. ඒක මේ කිව්වේ. පෙරහැර දළදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ. මට මේ මැවිලා පේනවා මට ඇත්තට ඉදි මැවිලා පේන්නේ මගේ අපේ ඉතිහාසය ඇතුලේ මේ කවුද නැදුම්ගොමුවේ රාජ මේ එනකොට නිකන් නැදුම්ගොමුවේ රාජරත් නිකන් මෙහෙම හිතුණද දන්නේ නේ දරුවනි මමයි නුවර මාලිගාවේ ඇත. දැන් ඇත්තටම කියන්නේ අපේ රාජ ගැන අපි ඒක තේරුම් ගන්න ඕනේ. මේ ගීතේ පාදක වෙන්නේ ඒකයි. ඉතින් ඒක මොකද්ද මේ ළමයින්ට කියන්නේ දරුවනි මේ ඔයාලා මතක තියාගන්න මම මේ පෙරහැර ගෙනියන එක්කෙනා පෙරහැරේ කරඬුව ගෙනියන මේ හස්ති රාජය ඔබ වෙනසක් එහෙම හිතන්න එපා. බලන්න කොච්චර ලස්සනට අර සරල භාෂාවක් යොදා ගනිමින් ඒත් එක්කම කාව්‍යාත්මක ගුණයේද රඳවා ගනිමින් අපි ඓතිහාසිකව වටිනා කියන හස්ති රාජයා පිළිබඳව
දරුවන්ට මතක් කරන විදිහ. ඒ කියන්නේ අලුත් පරම්පරාවට තමන්ව හඳුන්වා දෙනවා. හඳුන්වන්න හඳුන්වා සහ දෙන්න. ඇත්තටම අර දරුවෝ සහ ඒ අර හස්ති රාජයා අතර බැඳීම සමීප කරනවානේ. අපි මේ කිඹුල්ලොත් එක්ක කිවිසුම් ගහන්නේ. හරි අපි මේ හස්ති රාජයාත් එක්ක බැඳීමක් ඇති කරනවා. හරිම ලස්සනට බැඳීම ගන්නවා. ඊට පස්සේ පරපුර ගැන කරපුට අභිමානීය පරපුරක් මට දෙනවා. වල දන්නේ නැනේ මගේ පරපුර ගැන. මේ ඇතා කතා බලන් ගියාම ඇතා මෙතන කතන්දර සීයා වෙලා. නේ එයා කියන එයාගේ පරම්පරාව ගැන. නිරින්දකෝ විජිතපුරේ මහ සටනක් කළ පෙරමුණ ගියේ මගේ සීයයි කණ්ඩුල මට හිතෙන්නේ සමන් මට නම් හිතෙන්නේ අපිට ඒ පද ගැලපුමනේ හිතීදි කියලා හිතන්නකනේ. මේ රාජා කියනවා ඔයාලා දන්නවද? ඔයාලගේ රට බේරගන්න දුර්ගැමුණු රජුරුවොත් එක්ක ලොකු සටනක් කරලා ජීවිතය පූජා කරන්න ගිය කෙනෙක් හිටියා. ඒ තමයි කණ්ඩුල. ඔයාලා කණ්ඩුල ගැන දන්නවද? ඒ මගේ සීයා. විජිතපුරේ සටන. විජිතපුරේ සටන අර ලෝදිය හලනකොට මේ පරසතුරු හමුදාව දරුඩ හමුදාව මේ ලෝදිය හලනකොට පිටේ හැම ගැලවුණා කියනවනේ. තූපවාසි තියෙනවා. ගැලවුණාම දුවගෙන ආව අඬාගෙන. හස්ති රාජා කෑ ගන්න බින්දේ නැහැ විජිතපුරේ. අවසානට මගේ මතකයේ විදියට මීහරක් 7ක්ද 100ක්ද ඔහම තියලා වෙලලා ඊට පස්සේ තමයි ඔබ නැතුව මේ සටන දිනන්න බෑ. ඔබ තමයි මේක බිඳින්න ඕන. ඒ නිසා මේ සටන දිනන්න පුතා කියලා දුටුගැමුණු රජුරෝ කිව්වම තමයි ගිහිල්ලා මේ ඔහුගේ ශක්තිය පෙන්නලා අර දොර බිඳින්නේ. හරි විජිතපුරේ කඳවුරේ දොර බිඳින්නේ. එතකොටම අපේ ඉතිහාසයේ තියෙනවා අපේ ජනප්‍රවාදවත් වෙනවා ඒ බිත්තියේ ඒ කෑල්ලක් කැඩලා ඇතාගේ ඇඟට ආවලුනේ. එතකොට නන්දිමිත්‍ර යෝධයා ඉහළට පැනලා ඒක තල්ලු කළා. ඇතාව ආරක්ෂා කළා. ඒත් එක්කම කියනවා ඔය නන්දිමිත්‍රගේ බලය බලන්න හිතුවානේ දුර්ගැමුණු රජුට කලින්. ඒ නිසා ඇතාව මත් කරවලා එව්වලු නන්දිමිත්‍රේන මාකට. උඟ ඉස්සර. නන්දිමිත්‍ර පොත කළේ ඇතත් පොඩි වෙන්නේ නැති. ඔහම දල දෙකෙන් අල්ල ඔහම පැත්ත බිම තිබ්බා ඇන්නලු. පොඩි වෛරයක් තිබ්බලු. ඒ නිසා හක්කේ තියන් හිටියලු මෙයාට ආවොත් ගහන්න කියලා පොඩි ගලක් හරි මොකක් හරි එකක්. අර එදා අර සටන වෙලාවේදී බිත්තිය තමන් ඇඟට එන එක අයින් කළානේ. එදා බිම දැම්මලු. දැන් බලන්න අපි මොනතරම් ලස්සනට මේ චරිත අපේ කරගෙන තියෙනවද? අපේ සංස්කෘතිය කියලා කියන්නේ අන්න එහෙම සුන්දර කියවීම. මේ හස්තීන් ගැන කියවීම වෙනම වැඩක්, වෙනම එකක්. ඉතින් අපේ රට ආරක්ෂා කරපු ජාතිය දිව දුන්නනේ. ජාතිය වෙනින් පෙනී හිටපු සතෙක් වෙලත් අපේ රට ගොඩනගන්න මහන්සි වෙච්ච කෙනෙක් තමයි කවුද මේ ගොඩනගන්න ආරක්ෂා කරගන්න මහන්සි වෙච්ච කෙනෙක් තමයි කණ්ඩුල. දැන් ඒ කණ්ඩුලගේ මුණුබුරා තමයි දැන් මේ කතාව. ඒ කියන මේ මතක තියාගන්න මගේ සීයා ඔයාලා දන්නවා ඔයාලා ඉගෙන තියෙන කෙනා ඔයාලා දුර්ගැමුණු රජුරන්ට රට බේරගන්න උදව් කරපු කෙනා බඩු කොච්චර ලස්සනට ඒ සංවාදේ අර විතර අපිට මේ රාජ ගැන තවත් ගෞරවය වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. දැන් අපිට අද අවශ්‍ය කරලා තියෙන ගන්නේ මේකනේ. කොච්චර ලස්සන මේක ඊට පස්සේ කියනවා නිරින්දකෝ පාවඩ මත ගමනක සකි බල ගින්දිතකෝ පාවඩ මත ගමනක සකි බල කරඬුව වඳිනවා මම ඔසවා සොඬවැල්. හරිම ලේසි සරල පදවැලක් යොදාගෙන මවල පෙන්නනවා අර දළදා හාමුදුරන්ට තියෙන අචල භක්තිය, අචල ගෞරවය ඒක පෙන්눔 කරමින් වන්දනාමාන කරන මෙයා කියනවා මම ඔය ආවට ගියාරනේ මේ වඳින්නේ කරඬුව වඳිනවා මම ඔසවා හොඬවැල්. බොහොම භක්තියෙන් වන්නේ මේ අර සාම්ප්‍රදායික වඳින කෙනෙක් නෙවෙයි මම මේ සංස්කෘතියට බුදුහාමුදුරුවන්ට ගරු කරන කෙනෙක් පුතා. පෙරමුණ ගියේ මගේ සීයයි කණ්ඩුල ඉරින්දකු පාවඩ මත ගමනකි සකි බලේ කරඬුව වඳිනවා මම උසවා සොඬවැල ඉරින්දකු පාවඩ මත ගමනකි සකි බලේ කරඬුව වඳිනවා මම උසවා සොඬවැල පරපුර ගැන කිව්වොත් මතු වෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දළදා කරඬුවගෙන යන කතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා. දැන්ස මේ මාලිගාවට එන මේ දහස් ගාණක් ඇය දකින්න කැමැතිම දර්ශනයකුත් ඕකනේ. ඇතෙක් අර පත්‍රිපුව ඉස්සරහයි හරි ඉඳගෙන දළදා හාමුදුරන්ට වඳිනවා. මේක හරිම ලස්සන දර්ශනයක්. ඒක මේ ගීතේ හරි මේ ආකර්ශනීය විදිහට අපිට
මවල පෙන්නනවා. මම කියන අනිත් එකට හිතන්නකෝ මේ සමහරවිට මේ වගේ සිද්ධියක් රෑ 12ට විතර ප්‍රසංග වේදිකාවේ කියනවා කිව්වම නේ හිතන්නේ රිද්මයට විතරක්ම නෙමෙයි මිනිස්සු එක දිට දුර රිද්මය ප්‍රබලයි මම පිළිගන්න. හැබැයි ඒ රිද්මය ASCII හංගවලා ඔවුන් ලස්සන අදහසකුත් ඉදිරිපත් කරලා තියෙනවානේ. අවසානයේ කියනවා කැතිකුල බමුණුද ගොවි කම්කරු පොදු දන ඉපිලෙති සන්තෝෂෙන් මා දෙසාතන ඇත්තනේ හැමෝම ඇතාට ආදරේනේ. ඒකයි කුල භේදයක් කුල භේද කැතිකුල බමුණුද ඔක්කොම ආදරේ. ඒ කියන්නේ මට අතවනනවා මට යද්දි ගරු කරනවා. දැන් ඔබ අපි දැක්කනේ දඳුගොබි රාජා එනකොට මිනිස්සු මොන තරම් මේ සැලකුවද යාට. මර මග දිගට වතුර කෑම ඔක්කොම තියාගෙන බලන් ඉන්නවා. මම කියන්නේ මෙන්න මේ සංස්කෘතියට සමන් ගහන්න හොඳ නැහැ. මේ සංස්කෘතියට ගරහන්න හොඳ නැහැ. සුනාමි ආවහම මගේ අදහස තමන්ට තියෙන මේ කිරිපැකට්ටේ ගිහිල්ලා දුන්නා. තමන්ට එදාට කණ්ඩ තියෙන හාල්ටේ ගිහිල්ලා දුන්නා. එහෙම જાතියක් තමයි අපි. එහෙම සංස්කෘතියක් තමයි අපේ තියෙන්නේ. අපි කිසිම මේ ප්‍රශ්නයකට දිට්ටුවා සුලිකුණාටුව වෙලාවෙත් මිනිස්සු බැස්ස එළියට. පෝලිං ගානේ කියලා මොනවාද මිනිස්සු පොලිමේ ඉඳලා පරිත්‍යාග කරලා පොලිමේ ඉඳලා පරිත්‍යාග කරනවා කොහොමද හිතන්නකෝ නේ මොන තරම් හොඳද මේ මානව දයාව මතුවේ නැත අපි ඒකේ විද්‍යාත්මක පරිසරය බලන්න ඒකට ගහන්න ඒක මෝඩ ශ්‍රද්ධ ඒක මම දකින්න හරිම දුර්ජන වැඩක් සහ සංස්කෘතියක තියෙන අගය අපි ආරක්ෂා කරගන්න මම හිතන්නේ ඒක තමයි කියන්නේ අර ඇතා එනකොටදී මිනිස්සු එදාලා ලොකු කතන්දර කිව්වනේ හැබැයි අපි තේරුම් ගන්න ඒ සුන්දරත්වය හදවතේ තියෙන මේ නම්‍යශීලී ගුණ ඒකයි මේ කියන්නේ ඉපිලෙති සන්තෝෂෙන් මා දෙස අතවන මම හරිම ආඩම්බරෙන් එන්නේ අවසානට ලස්සන කතාවකුත් කියනවා මැතිවරු අග රජවරු සිහසුන වෙත ගෙන ඔය හුඟ දෙනෙක් මගේ කරපිටින් පුතා ගියේ නේ ඇත්තනේ ඔබ හිතන්නකෝ අදත් ඕක බොරු නෙවෙයිනේ අදත් මෙතන මම මේ මගේ අදහස මෙතන මේ මැතිවරු අගරජවරු සිහසුන වෙත ගෙනා කියන එක මම අදහස් කරන්නේ මට හිතන විදිහට අර සාම්ප්‍රදායිකව ඇතා ගිහිල්ලා රජුරෝ තෝරගත්ත කතාවම නෙවෙයි ඒක නෙමෙයි මේ කියන්නේ ඔය හුඟක් අය අපි දන්නවා අපේ සම්ප්‍රදායක් තියෙනවා සිංහල බෞද්ධ සම්ප්‍රදාය ගැන කතා කරලා තමයි අපේ සම්ප්‍රදායේ තියෙන හරපද්ධතීන් ගැන කතා කරලා තමයි ජනාධිපති වෙන්නේ බලය ලබා ගන්න. ලබා ගත්තට පස්සේ සත පහකට මායින් කරන්නේ නැහැ. ඒක මේ කියන්නේ මැතිවරු අගරජවරු සිහසුන වෙතගෙන හැබැයි ලස්සන කතාවක් ගන්න මොකද්ද? මිතුරනි මා දකින්න එනවද සෑමදෙනා කියලා අවසන් කියනවා. දරුවනි මා දකින්න එනවද සෑමදෙනා. සමහර වෙලාවට බලය ලබා ගත්ත අය මාව බලන්න එන එකක් නැහැ. අද මේක ප්‍රායෝගිකයි. මාව බලන්න එන එකක් නැහැ. ඒ නිසා ඔයාලා එනවද? නේ ඔයාලගේ ඒ ගුණේ නැද්ද? කෘතවේදීත්වේ නැද්ද? ඒ අර කෘතෝපකාරයේ නැද්ද? ඒක මේ අහන්නේ මිතුරනි මා දකින්න එනවද සෑමදෙනා කියලා අවසානයේ අහනවා. එයා ළමයින්ට හරියට දෙකක් වෙයි. දරුවනි මා බලන්න එනවද සෑමදෙනා. ඒ දරස දැන් මට මේක වැරදිට කියන්නත් තිබා වැරදිට හිතන්නත් තිබා. ඒ කතාව කියනකොට මැතිවරු අගරජවරු සිහසුන වෙත ගෙනා කියලා කිව්වම මට හිතෙන එක පොඩි සංකේතාත්මක කියලාද නැහැ. ප්‍රබල රාජ්‍ය නායකයෝ බිහි කරපු පක්ෂවල පක්ෂ ලකුණෝ අනිවාර්යයෙන් ඒ නොදැනුවත් හරි රජෙක් බිහි කරලා තියෙන ලකුණක් අනිවාර්යයෙන් ඒක වෙන්නත් පුළුවන් මැතිවරු අගරජවරු සිහසුන වෙත ගෙන ඒක තමයි ඒ නිසා මෙතන මේ අර පොඩි අපි සාකච්ඡා කරන අපේ සම්ප්‍රදායේ තියෙන දේශපාලන කතිකාවකුත් නිර්මාණකරව ඇතුලේ හංගනවා. මේ හංග ලස්සනට එළියට ගන්නවා නේ. ඒකයි මේ අහන්නේ සංයමෙන් ගන්න. මැතිවරු අගරජවරු සිහසුන වෙතගෙන මේ දැන් අපි තේරුම් ගන්න ඕනේ ඒක මිතුරනි මා බලන්න මා දකින්න එනවද සෑමදෙනා මා බලන්න එනවද ඔයාලානේ අර හරිම අහිංසක ප්‍රාර්ථනාවක් තියෙන්නේ මාව බලන්න එන එක තමයි වටින්නේ නේ මාව දකින්න එන එක තමයි වටින්නේ ඒ නිසා මෙතන මම දකිනවා අර හස්තියෙකු තුල මානව ධර්මතා මතු කරන හරිම ලෙන්ගතු අවස්ථාවක්. ඒ කියන්නේ ඇත්තටම අපි හස්තියෙක් කියන කෙනාව හස්තියව අපි ඒ හස්ති කියන தත්ත්වෙන් ඉවත් කරලා අපි ගන්නවා මනුෂ්‍යත්වයේ සංකේතයකට. හරිම සුන්දර විදිහට මේ නිර්මාණකරුවා තමන්ගේ අදහස ශ්‍රාවකයා වෙත රැගෙන ඇවිල්ලා අපේ ඓතිහාසික වස්තුවක් ඓතිහාසික සංකේතයක් පූජනීය සංස්කෘතික දායාදයක් හැර අපි සලකන මේ හස්තිය සංස්කෘතික සංකල්පයක් නැත්නම් සංස්කෘතිය තුල අගනා වස්තුවක් හැර අපි සලකන මේ හස්තියා පිළිබඳව මම හිතන්නේ අපේ
සාමාන්‍ය ජනතාව තුලත් දරුවන් තුලත් හරිම අපූරු අභිමානනීය සහ ලෙන්ගතු හැඟීමක් ඇති කිරීම සඳහා දරන ලද ප්‍රශංසනීය උත්සාහයක් තමයි මේ ගීතය. ඇන්ටන් රොද්රිගෝ නම් ඒ ගායන ශිල්පියා බොහොම නිහඬව ඔහුගේ හඬ ගීත තුලින් අවදි වුණාට මේ ප්‍රයත්නය සහ ඔවුන්ගේ මේ ක්‍රියාදාමයේ හරිය නිහඬව දරපු උත්සාහයක් ඇටියට අපිට තේරෙනවා. ඉතින් ඔවුන් කාලාන්තරයක් තිස්සේ ඉඳලා ඔවුන් නිර්මාණය කරපු ඒ ගීත තුලින් අදටත් අපිට ඉතිහාසයේ යම් යම් පරිච්ඡේද විමසන්න, ඒවා ගැන කතා කරන්න, ඒවා අලුත් පරම්පරාවට කියලා දෙන්න ඉතා ආකර්ශනීය ක්‍රමවේදයක් උරුම කරලා දුන්නු ගායන ශිල්පියෙකුගේ ඇන්ටන් රොද්රිගෝගේ ගීතය ඇසුරෙන් තමයි අද අපි අපේ බයිලා ලංකාරයෙන් ඔබට කතා කරේ. ඉතින් අපි ඔබට ආරාධනා කරන්නේ මේ ගීත පිළිබඳව ඔබ ගුවන්විදුලියෙන් හෝ කුමන මාධ්‍යකින් හරි මේවා අහලා ඇති. හැබැයි මේ කෙරෙන විවරණයත් එක්ක මේ ගීත වලට තව ටිකක් පෙම්බදින්න. එතකොට ඔබට මේවා යලි අහන්න හිතෙනවා. පොඩි දරුවන්ට අහන්න පොළඹවන්නට හිතෙනවා. ඒ වගේ මේ ගැන කතා කරන්නත් හිතෙනවා. බයිලා ලංකාරේ අපේ අරමුණත් එයයි. පරපුර ගැන කිව්වොත් මතුවෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා නිරින්දකු විජිත පුරය මාසටනක් කළ පෙරමුණගේ මගේ සීයයි කඳුල නිරින්දකු පාවඩ මත ගමනකි සති බලේ කරඬුව වඳිනවා මම උසවා සොඳ වැල නිරින්දකු පාවඩ මත ගමනකි සති බලේ කරඬුව වඳිනවා මම උසවා සොඳ වැල පරපුර ගැන කිව්වොත් මතුවෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා කැතිකුල බම්මුද ගොවි කම්පරු පොදු දනා ඉපිලෙති සන්තෝෂෙන් මා දෙස අතවනා මැතිවරු අගරජවරු සියසුන වෙතගෙන මිතුරනි මා දකින්න එනවද හැමදෙනා මැතිවරු අගරජවරු සියසුන වෙතගෙන මිතුරනි මා දකින්න එනවද හැමදෙනා පරපුර ගැන කිව්වොත් මතුවෙයි රස කතා සමහරු ආදරේට කියයි රාජපුතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි නුවර මාලිගාවේ ඇතා පෙරහැරේ දලදා කරඬුවගෙන යන සතා දරුවනි මමයි